ආයුබෝවන් කොහොමද යාළුවනේ ඔයගලන්ට? අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටිකක් වෙනස් මාතෘකාවක්. ඒ තමයි ස්ක්‍රීන් ඇඩික්ෂන් පිළිබඳ. අද වන විට තාක්ෂණික ලෝකයක් දක්වා පරිවර්තනය වෙලා තියෙනවා. ඒකේ හොඳ වගේම නරකත් අපි විවෘතව කතා කළ යුතුයි. තා පහසු තාක්ෂණික උපකරණ දක්වා උදාහරණයක් විදිහට ඇඟිලි තුඩට මේ තාක්ෂණය පැමිණීම හේතුවෙන් අපිට විවිධ කාර්යයන් සිදු කර ගැනීමේ පහසුව අත්විඳිනවා. ඒ වගේම අනිත් පැත්තට එහි අවාසි සහගත කාරණාත් පවතිනවා. මේ තාක්ෂණය වැරදි ලෙස භාවිතා කිරීමේ ප්‍රතිඵලයක් විදිහට විවිධ කායික, මානසික සහ සමාජීය බලපෑම් ඍණාත්මකව සිදුවේ. ඉන් එක් ප්‍රධාන කාරණාවක් තමයි ස්ක්‍රීන් ඇඩික්ෂන් කියලා කියන්නේ. අපි අද එහෙනම් ස්ක්‍රීන් ඇඩික්ෂන් පිළිබඳ තමයි කතා කරන්නේ. අපි මුලින්ම ස්ක්‍රීන් ඇඩික්ෂන් නිසා ඇතිවන සෞඛ්‍ය ගැටලු කතා කරොත් ඇස් පෙනීමේ ගැටලු, ඒ වගේම හෙඩේජ්, හිස රදය ඇතුළු ඒ ආශ්‍රිත ගැටලු, ඊටත් අමතරව තව මානසික ආතති කළමනාකරණය කර ගැනීමේ අපහසුතාවය, සයිකොලොජිකල් ගැටලු, ඒ වගේම සෝෂල් ෆෝබියා, සමාජ භීතිකාව ඇතුළු වැරදි පූර්වාදර්ශත් මේ සමාජ මාධ්‍ය ජාල හරහා නිකුත් කිරීම නිසා ඒවා ප්‍රායෝගිකව සිදු කිරීමට යාම හේතුවෙන් ඉනුත් ගැටලු බොහෝමයකට මුහුණ දීලා තියෙනවා. ඒ වගේම සමාජීය වශයෙන්ුත් තමන්ගේ පවුලේ තමන්ගේ සහෝදර සහෝදරියන්, දෙමව්පියෝ වෙන්න පුළුවන්, අසල්වාසීන් වෙන්න පුළුවන්, ඔවුන් සමග තියෙන සබඳතා දුරස් වෙමින් මේ ස්මාර්ට් තිරයකට ආකර්ෂණය ලබා දීම හේතුවෙන්, නැත්නම් අවධානය ලබා දීම හේතුවෙන් විවිධ සමාජීය ගැටලු අද වෙන විට පත් වෙලා තියෙනවා. ඒ වගේම මිනිස්සුන්ගේ අර තියෙන මානව ගුණධර්මات අපි දකිනවාද උදව් කිරීම වෙනුවට වීඩියෝ කිරීම දක්වා, ෆොටෝ ගැසීම දක්වා පරිවර්තනය වෙලා තියෙනවා. මම හිතන්නේ මීට ඉහළ පරම්පරාව මේවට සාක්ෂි දරයි. ඔවුන් සහ ඔබ වෙසෙන මේ තරුණ පරම්පරාව අතර මේ ජෙනරේෂන් ගැප් එක සහ මේ තාක්ෂණික වෙනස ඔවුන් පිටුපසින් ඉඳලා බලාගෙන ඉන්න උන්ට එය දරා ගැනීමට නොහැකි තත්යකට අද වෙන විට පත් වෙලා තියෙනවා. සාමාන්‍ය අර තියෙන මානව ගුණධර්ම, ඒ වගේම ඒ තියෙන ආකල්පමය වෙනස්කම් ඔවුන් අපෙන් ලොකුවට දකිනවා. ඉතින් ඒ සඳහා මේ තාක්ෂණයේ අඳුරු පැතිත් යම් බලපෑම් ලක් කරලා තියෙනවා කියන එක අපි අකමැත්තෙන් වුණත් පිළිගන්න වෙනවා. තමන්ගේ තියෙන කාර්යබහුලත්වය රැකියාවේ වෙන්න පුළුවන්, නිවසේ වෙන්න පුළුවන්. මේ සාධකත් එක්ක දරුවා බලා ගන්නවා කියන එක ඉතා අභියෝගයක් බවට පත් වෙලා තිනවා අද වන විට දෙමව්පියන්ට. ඔවුන් අර මේ ඒ කාලේ තිබ්බ ආච්චි, සීයා, අම්මා, තාත්තා ඇතුළු මේ පැතිරුණු පවුල් සමාජය වෙනුවට අද වන විට පවුලේ තා කුඩා සමාජිකයන් සංඛ්‍යාවකට පරිවර්තනය වෙලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ දරුවාව බලා ගැනීම අපහසුතාවය මත දරුවාව නලව ගන්න බලා ගැනීම පහසු උදෙසා ස්මාර්ට් තිර, නැත්නම් ෆෝන්ස් වෙන්න පුළුවන්, ඒ වගේම ස්මාර්ට් ටැබ් වෙන්න පුළුවන්. මේ දේවල් දරුවට කුඩා කාලේ ඉඳලම හුරු කරනවා තමන්ගේ පහසු උදෙසා. ඒක ප්‍රතිඵලයක් විදිහට මේ දරුවා පොඩි කාලෙම නැලවෙන්න ගන්නේ, පොඩි කාලෙම හුරු වෙන්න ගන්න මේ ස්ක්‍රීන් එකත් එක්ක. ඒ නිසා මේ ස්ක්‍රීන් එකේ තියෙන විවිධ ෆොටෝස්, ඒ වගේම මේකේ ෂෙයා වන වීඩියෝස්, මේ දේවල් හරහා ඒවේ ශබ්දවලට, ඒවේ රූපවලට, ඒවේ පාටවලට දරුවා ගොඩක් ආකර්ෂණය වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ ආකාරයේ ගැටලුත් බිහි වෙන්න පුළුවන්. අපි මුලින්ම කතා කරා දීර්ඝ කාලීනව මේ ස්ක්‍රීන් ඇඩික්ෂන් හේතුවෙන් පෙනීමේ ගැටලු ඇති වෙන්න පුළුවන් කියලා. වර්තමානයේ මේ සෞඛ්‍ය ගැටලුවක් දක්වා පරිවර්තනය වෙමින් පවතින කාරණාවක් පෙනීමේ ගැටලුව කියන සාධකය. ඒ වගේම හිස රදය ඇතුළු අනෙකුත් ශාරීරික ගැටලු මේ සඳහා යම් බලපෑමක් සිදු කරන බවට අනාවරණය කරගෙන තියෙනවා පිටරට රිසර්ච් වලදී. ඒ වගේම ඊළඟ කාරණාව තමයි ස්ලෝවර් ලැන්ග්වේජ් ඩෙවලොප්මන්ට්. ඒ කියන්නේ දරුවන්ගේ සාමාන්‍ය ජීවිතයේ ඔවුන් ආරම්භයේදී දැනගන්න ඕන වචන සංඛ්‍යාවක් තියෙනවා. ඒ වගේම අපි දිනෙන් දින ඔබ සියලු දෙනාම මේ දේවල් ඉගෙන ගනිමින් යනවා. ඒ නිසා කුඩා දරුවෙක් නම් හරියටම වචන උච්චාරණය කරන්න තමන්ගේ වාක්කෝෂයේ තියෙන්න ඕන වචන ප්‍රමාණයක්. ඒ වගේ මේ වචන
කටට සහ ඒ sannivedanයට හුරු කර ගැනීමත් අත්‍යවශ්‍ය වෙනවා. ඒකේ මේ ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්න එකේ ප්‍රතිඵලයක් විදිහට ඔහුට අර ඒකපාර්ශ්වික sannivedanයක් තමයි වෙන්නේ. අනිත් පැත්තට ඌ ප්‍රතිචාර දැක්වීම ගොඩක් අඩුයි. ඒකේ ප්‍රතිඵලයක් විදිහට වචන උච්චාරණේ පරක්කු වෙනවා. ඒ වගේම කතා කිරීමට උත්සාහ දැරුවත් ඒට අවශ්‍ය රුකුල ලැබෙන්නේ නැති හේතුවෙන් වචන උච්චාරණය සහ භාෂාව ප්‍රකාශ කිරීමේ sannivedana ගැටලු බොහොමයක් නිර්මාණය වෙන්න පුළුවන්. ඒකෙන්ද කතා කිරීම ප්‍රමාද වෙන්න අපිට දකින්න පුළුවන්. අනිත් කාරණාවක් තමයි poor social skill. දරුවන් වුණාම ටික ටික ලොකු වෙනකොට අපි දකිනවා සාමාන්‍ය ජීවිතයේදී අනිත් ඈත් එක්ක තමන්ගේ විශේෂයෙන්ම මුලින්ම තමන්ගේ අම්මා, ඒ වගේම තාත්තා, ඒ වගේම පවුලේ අය, බාහිර සමාජයත් එක්ක වශයෙන් තමයි අපි මේ සමාජයට අනුවර්තනය වෙන්නේ. නමුත් අර ෆෝන් එකකට හෝ ස්මාර්ට් තිරයකට ආකර්ෂණය වීම හේතුවෙන් පොසිටිව් ස්ක්‍රීන් ටයිම් එක වැඩි වුණාම දරුවන් අතර තියෙන මේ සමාජ සම්බන්ධතාවය ගොඩක් දුරස් වෙලා ඒකේ තියෙන වීඩියෝ එකක්, ෆොටෝස් නැත්නම් සෝෂල් මීඩියා වල යන අනිකුත් කාරණා වලට වැඩිපුර ඇබ්බැහිවීම දක්නට ලැබෙනවා. ඊළඟ කාරණාව තමයි can't focus on one thing for very long. මේ පොසිටිව් ස්ක්‍රීන් ටයිම් එකේ නිතරම හුරු වෙලා ඉන්න දරුවන් ටිකක් කලබලකාරී ගතියක් අපිට දක්නන්න පුළුවන්. එයාලට ටික කාලයක් යනකොට මොනවා හරි එක දෙයක් වෙනුවෙන් ફોකස් කිරීමේ ගැටලුවක් තියෙනවා. ඒක ප්‍රතිඵල විදිහට සමහර වෙලාවට තමන්ගේ අධ්‍යාපන කටයුතු හෝ ජීවිතේ වෙනත් වැදගත් තීන්දුව తీරන ගන්න කාරණාවලදී පවා අර එයාගේ තියෙන නොසන්සුන්කාරී බව, ඉතා ආවේගශීලී බව බාධකයක් බවට පත් වෙන්න පුළුවන්. යම් දෙයක් වෙනුවෙන් වැඩි අවධානයක් ඒකාකාරීව දීමේ නොහැකියාවක් අපි දකිනවා. ඊළඟ දේ තමයි ස්ලීපින් ප්‍රොබ්ලම්. කුඩා දරුවන් වුණාම නිින්ද කියන දේ අත්‍යවශ්‍යයි. පැය 6 8 ආදි වශයෙන් තියෙනවා. ඒ වයස් අනුව සාමාන්‍ය අපි කුඩා දරුවෙන් නම් පැය 8ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් නිින්දත් ඊට පසුව එක දිගට පැය 6කට වඩා වැඩි නිින්දක් සූබර නිින්ද ලබා ගැනීම අත්‍යවශ්‍ය කාරණාවක් වෙනවා. ඒක ශරීර සෞඛ්‍යයට, තමගේ කායික මානසික සෞඛ්‍යයට අතිශය වැදගත් බවට මේ වන විට සොයාගෙන තියෙනවා. හැබැයි මේ පොසිටිව් ස්ක්‍රීන් ටයිම් එක වැඩි වෙනවත් එක්කම දරුවට නිින්ද යන්නේ නැති ප්‍රශ්න ටිකෙන් ටික ඇති වෙනවා. ඒ වගේම අර අඛණ්ඩ නිින්ද නොලැබීමත් තවත් සෞඛ්‍ය ගැටලු රැසකට හේතු වෙනවා. ඒ වගේම මේ කුඩා දරුවන්ට විතරක් නෙමෙයි, වැඩිහිටි අයට පවා අපි දකිනවා අද වෙන විට ස්මාර්ට් තිරය, මේ දුරකථනය වෙන්න පුළුවන්, ටැබ් එක, ලැප් එක වෙන්න පුළුවන්, තමන්ගේ ඇඳට ගෙනියනවා, තමන්ගේ නිදන කාමරයට රැගෙන යනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමන්ගේ නිින්ද රාත්‍රී 9ට නිදාගන්න යන අයට තමන් නොදැනීම මේ ස්ක්‍රීන් එකට ඇබ්බැහිවීම හේතුවෙන් 10 11 12 දක්වාම යන අවස්ථා තියෙනවා අපි දැකලා තියෙනවා. ඒක ප්‍රතිඵලයක් විදිහට තමන්ගේ අර ඉන් අනතුරුව ලබන නිින්දත් එතරම් ප්‍රමාණවත් නිින්දක් වෙන්නේ නැහැ. කාර්යබහුල ජීවන රටාවත් එක්ක මේක අඛණ්ඩව සිදු කිරීම හරහා මේ සෞඛ්‍ය ගැටලු රැසකට හේතු වෙනවා අපි දැකලා තියෙනවා. ඒක හින්දා හොඳට මතක තියාගන්න, දරුවන්ට ආදරෙයි, ඒ වගේම තමන්ගේ සෞඛ්‍ය පිළිබඳ අපි නිරෝගීව තබා ගන්න වැඩි අවධානයක් දෙනවා. නමුත් ඔබ නොහිතන මේ වගේ පොඩි පොඩි කාරණා වෙන්න පුළුවන්. මේ සියල්ලම ඒකරාශී වුණාට පස්සේ අපිට විශාල කායික, මානසික, ඒ වගේම සමාජීය ගැටලු රැසකට මුහුණ දෙන්න වෙනවා. විශේෂයෙන්ම අපි දැකලා තියෙන මේ ස්ක්‍රීන් වලට ඇඩික්ට් වෙච්ච ගොඩක් අය සෝෂල් නැහැ. ඒ වගේම ටිකක් ඇග්‍රෙසිව්, ආවේගශීලීව පොඩ්ඩක් නම් ගැටුම් වලට යනවා. ඒ වගේම එහි තිබෙන මේ අපි ස්මාර්ට් තිරවල දකින සෑම කාරණාවක්ම ප්‍රායෝගික තලයේ යථාර්ථයක් නෙමෙයි. උන් ඒව යථාර්ථයක් කිරීමට උත්සාහ දරලා අපහසුතාවයට පත් වෙච්ච අවස්ථාත් අපි දැකලා තියෙනවා. ඒකින් හින්දා ඔබට ආදරේ නම්, ඔබ ඔබේ දරුවට ආදරේ නම් මේ තාක්ෂණික මෙවලම් සහ උපකරණ හරි විදිහට නිසි ප්‍රමිතියකට යොදවන්න. මේ සඳහා WHO ඇතුළු ලෝක සෞඛ්‍ය සංවිධානය ඇතුළු අනෙකුත් සංවිධාන හරහා විශේෂම නිර්දේශ කරලා තියෙනවා. මේ ආකාරයටද වයස අනුව මේ ස්ක්‍රීන් සඳහා ලබා දිය හැකි උපරිම කාල සීමාවන් කියලා. මීට පරිබාහිරව මේ තාක්ෂණය, ඒ වගේම සමාජ මාධ්‍ය තමන්ව පාලනය කරගත නොහැකි තත්වයකට දක්වා උග්‍ර අවස්ථාවට යනවා නම් අනිවාර්යෙන්ම වෛද්‍ය උපදෙස් පැතීම, ඒ වගේම මානසික වෛද්‍යවරු
හමු වී අවශ්‍ය ප්‍රතිකාර ලබා ගැනීමත් අත්‍යවශ්‍ය කාරණාවක්. එහෙනම් යාළුවනේ අපි අදට ගිහින් එන්නම්. මේ වගේ වටිනා වැදගත් වීඩියෝ රසක් සමගින් අපි ඉදිරියේදී හම්බෙමු.